ආරක්ෂක ලේකම් විශ්‍රාමික මේජර් ජෙනරාල් කමල් ගුණරත්න සහ ගුවන් හමුදාපති එයා මාෂල් සුදර්ශන පතිරණ යන මහත්වරුන්ගේ ප්‍රධානත්වයෙන් උත්සවය පැවැත්ුණා. ගුවන් හමුදා කැඩෙට් නිලධාරීන් හා නිලධාරිනියන් 53 දෙනෙකු මෙහිදී අධිකාරියටපත් කෙරුණු අතර නියමුවරියන් දෙදෙනාට අමතරව තවත් පියාසර කැඩෙට් නිලධාරීන් 10 දෙනෙකුට පියාසර නිල ලාංඡන පැලඳවීමද සිදු කෙරුණා. මෙම විසිරයාමේ උත්සවය කරුණු තුනක් මත විශේෂත්වයක් ගන්නා බවයි ගුවන් හමුදාව පවසන්නේ. ප්‍රථම වරට ගුවන් කාන්තාවන් නියමුවරියන් ලෙස එක්වීම සහ කැඩෙට් නිලධාරිනියක් සෑම අතින්ම දක්ෂතම නිලධාරියාට හිමි රන් අසිපතින් ප්‍රථම වරට පිදුම් ලැබීම ඒ අතර වෙනවා. ප්‍රථම වරට ජනාධිපති වර්ණ දජ සමන්විත විසිරයාමේ පෙළපාලියක් සඳහා ගුවන් හමුදා නිලධාරිනියක් අනදීමද විශේෂත්වයක්. රන් අසිපතින් පිදුම් ලැබූ නියමුවරිය අධ්‍යාපනයේ හදාරා ඇත්තේ ගම්පහ රත්නාවලී බාලිකා විද්‍යාලයෙන්. අනෙක් ගුවන් නියමුවරිය මහනුවර පුෂ්පදාන බාලිකා විද්‍යාලයේ අධ්‍යාපනය ලබා තිබෙනවා. ඔවුන් ගුවන් හමුදා සැහැල්ලු බලගණයට අනුයුක්තව නියමුවරියන් ලෙස ක්‍රියා කරන බවයි ශ්‍රී ලංකා ගුවන් හමුදාව පවසන්නේ.